අමෙන් පොඩි එකා වගේ ඔව්. ආ පොඩ්ඩක්. දෙන්නටම. ආ. ඉතින් රත්තරන් අම්මේ තාත්තේ පේනවනේ මේ ඉන්න එක්කෙනා. එයාව තමයි මම මේකේ දෙත් එක්කන් ඉන්නේ. ලේලි කියලා හිතන්න එපා රත්තරන් අම්මේ තාත්තේ දුවෙකුට වගේම සලකන්න. මම ගෙදර එනකොට එහෙම රිපෝට් තියන්න නැති වෙන්න මම රත්තරන් අම්මේ තාත්තේ සලකන්නේ කියලා ඔන්න පිළ. ආ දෙන්නක දීලා දෙන්න. ඔව් දෙන්න. අම්මා තලන්න ඔව් අලන්. ආ. පාත් වෙලා අඳින්න ඕන. දස මාසයේ උනේ එකත් ඔය පස්සේ කියා ගමු. වෙලාවක් නැති. ආ. ආ දැන් අපේ අම්මයි තාත්තයි ඉන්නේ. අපේ අම්මයි තාත්තයි දෙන්න. අම්මේ තාත්තේ කිසිම දෙයකට බය වෙන්න එපා. අම්මා තාත්තා මාව හොඳින් හැදුවා. මම ශීලාචාරකම හොඳින් දන්නවා. හබුරුගල කියන ගම සෙල්ලම් ගමක් නෙවෙයි. ඒ ගමේ ගිහිල්ලා ජීවත් වෙන හැටි මම දන්නවා. කිසි කෙනෙක්ගේ රිපෝට් එකක් නැතුව හොඳින් ජීවත් වෙනවා අවසරයි. ආ පාත් වෙනවා. පාත් වෙනවා පාත් වෙනවා පාත් වෙනවා. ආ. ආ දැන් ඉන්න කට්ටිය එක්කම දැන් වැඩිහිටි කට්ටිය ඉන්න අපේ අර මැඩම් කො අපේ අර LOLC සමාගමේ මැඩම් මට වාහනයක් ගන්න ඕන කම තියෙනවා මැඩම් එහාට. ආ ඔය විදිහට එන්න හැමෝම ඇවිල්ලා අන්න ආච්චි එන්න ආච්චි. එක එක මේ දෙන්න එක බුලත් අත්තක් ගන්නකො. ආ එක එක දෙන්න. ඔව් ඉන්න දැන් දෙන්න. මේ ඇවිල්ලා ආච්චි. ආ ඔය හොඳට දරුවන් හදාගෙන තාමත් දරුවන් හදන ආ සීලවතෙක් සීලවත් දීර්ඝායුෂ වේවා කියලා මෙන්න මැඩම් මෙන්න මැඩම් සීලවතෙක්. අන්න ඔතේ පොඩ්ඩක් මේ යන්න පොඩ්ඩක් පොඩ්ඩක් පස්සෙන් ඔයගොල්ලෝ පොඩ්ඩක්. අරන් ඔය එහාට පොඩ්ඩක් ඔයගොල්ලෝ. මේ සුවපත් වේවා නිදුක් නිරෝගී සුවය ලැබේවා දීර්ඝායුෂ හේතු වාසනාව මැඩම්ට ලැබේවා ලැබේවා කියන චේතනාවෙන් පොඩ්ඩක් ඉන්න. ආදි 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 ඔය තව කට්ටිය ඉන්න තව කට්ටිය ඉන්න. සුත සුන්දිරි දුන්ට දාවෝ ඒසිදත් කුමාරින් මුතුන් මැද්ද මන්දල කිඹුල් වත්පුර නුවර ඉපදුන අනුහසින් යුද්ධ කරලා පැරද වසවතු ගියේ දස පෙ කවුද එන්නේ තව එන කට්ටිය එන්නේ? ආ මේ එන්න මාමා එන්න බාප්පලා එන්න ඔය හැමෝම එන්න. මේ බලන්නකෝ. ආ. බුද්ධ රත්නයේ අනුහසින් වෙයි යුවති පතිනට මංගලං. ඔන්න දස මාසේ උරේ කත්වා. ආ සාදු කියලා වන්දි. හරි. ආ තව එන්න තව එන්න තව එන්න. හොරණ දීපංකරව මුනි රජ පිතා තපසට වැඩි වෙලෙන් දෙරණ පවතින බුද්ධ පූජා නිතර පවතින මේ ලෙසින් කරන සටනට පැරද වසවතු ගියේ දස පෙරු මන් පෙළෙන් සරණ ධම්මේ අනුහසින් වෙයි යුවති පතිනට මංගලං. වංගගිරියේ තපස් රකිනට ඉතා බෝසත් වැඩි වෙලෙන් නැංග රථයත් අසුන් දෙදෙනත් අතර මගදී පිනට දුන් රන්ද රිදියෙන් මුතු මැණික් සහ සියලු වස්තුව පිනට දුන් සංඝ රත්නයේ අනුහසින් වෙයි යුවති පතිනට මංගලං. දැන් ඔතනින් ඔය පොඩ්ඩක් ඉඳ දෙන්න උඩුවස්ස ගාවින් පොල් ගෙඩිය ගහන්න. කො අපේ පොල් ගෙඩිය ගහන මාමා. අනික කට්ටිය පස්සෙන් ඉන්න දැන් අර ඔක්කොම එළියට යන්න. එළියට ගියා නම් ඔක්කොම එළියට යන්න එපා. ඉන්න මේ කො මේ පොල් ගෙඩිය ගහන නැත්තම් කවුද? කො ඉන්න මෙතෙන්ට. ආ මෙතෙන්ට කියන්න. මේ මේ මේක මේක මේක. ආ යයි. අදි දරයන් කොට. සතිය නේද? ආ යස්. සජි එන්න. මං කිව්වමයි ගහන්නේ. ආ හොඳයි.. ජයන්තෝ බෝධියා මූලේ සක්‍යානං අන්දිවත්තනෝ ඒවන්තු ඉයං ජයෝ හෝතු ජයස්සු ජය මංගලං. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. අත් දෙක ඔව් මාමලා. තව ඉන්න කට්ටිය පස්සේ වඳින්න. ආ එන්න එන්න. ආ නේ නං. ආ හරි. ඒ සන්තා සන්ත චිත්තා තිසරණ සරණ ආයිත්ත ලෝකන්තරේවා බුම්මා භුම්පුරා බුම්මා භුම්මා ච දේවා ගුණ ගණ ගානභ්‍යාවටා සබ්බ කාලං ඒතේ ආයන්තු දේවා වන කනකමයේ මේරු රාජේ වසන්තෝ සන්තෝ සන්තෝ සහේතුං මුනිවර වචනං සෝතු මග්ගං සමග්ගා. ඔය ඉතිබන්ද බලන්න. සබ්බේසු චක්කවාලේසු යක්ඛා දේවා ච බ්‍රාහ්මනෝ යං අම්මේහි කතං පුඤ්ඤං සබ්බ සම්පත්ති සාධකං සබ්බේ තං අනුමෝදිත්වා සමග්ගා සාසනේ රතා පමාද රහිතා. මෙතන රොම කැඳවි ඉන්න ඕන. අපිට කොතර අපිට අපිට පොඩ කරන් ඉඳ දෙන්න. පොඩ්ඩක් අයින් වෙන්න. යං අම්මේහි කතං පුඤ්ඤං සබ්බ සම්පත්ති සාධකං සබ්බේ තං අනුමෝදිත්වා සමග්ගා සාසනේ රතා පමාද රහිතා හොන්තු ආරක්ඛා සුවිශේෂතෝ ශාසනස්ස ච ලෝකස්ස වුද්ධි භවතු සබ්බදා ශාසනං පිච ලෝකං ච දේවා රක්ඛන්තු සබ්බදා සද්ධින් හොන්තු සුඛී සබ්බේ පරිවාරේහි අත්තනෝ. එහා පැත්තෙන් එන්න. අනීඝා සුමනා හොන්තු සහ සබ්බේහි ඥාති. මේක මේ කරන්න. රාජතෝ වා චෝරතෝ වා මනුස්සතෝ වා අමනුස්සතෝ වා අග්ගිතෝ වා උදකතෝ වා පිසාචතෝ වා කානුකතෝ වා කන්තකතෝ වා නක්ඛත්තතෝ වා ජනපද රෝගතෝ වා අසද්ධම්මතෝ වා අසන්දිට්ඨිතෝ වා අසප්පුරිසතෝ වා ඡණ්ඩ හත්ති අස්ස මිග ගෝණ කුක්කුර අහිමිච්ඡික මණි සප්පදීපි අච්ඡත රච්ඡ සූකර මහිස යක්ඛ රක්ඛ සාදීහි නානා භයතෝ වා නානා රෝගතෝ වා නානා උපද්දවතෝ වා ආරක්ඛං ගන්හන්තු. පණිධානතෝ පත්ථාය තථාගතස්ස දස පාරමීයෝ දස උපපාරමීයෝ දස පරමත්ත පාරමීයෝ පංච මහා පරිත්‍යාගේ තිස්සෝ චරියා පච්චිම භවේ ගබ්භා වක්කන්තිං ජාතිං අභිනික්ඛමනං ප්‍රධාන චරියං බෝධිපල්ලංකං මාර විජයං සබ්බඤුත ඥාන පටිවේධං නවලෝකෝත්තර ධම්මේති සබ්බේ පි මේ බුද්ධ ගුණේ ආවජ්ජිත්වා වේතාලියන්ති සුපාකාරන්තේ සුතියාමරත්තිං පරිත්තං කරොන්තෝ ආයස්මා ආනන්ද තේරෝ විය කාරුණ්‍ය චිත්තං උපට්ඨපෙත්වාති. ඒතේන සච්ච වජ්ජේන සබ්බ දුක්ඛං විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ භය විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන දේවා රක්ඛන්තු සබ්බදා. ශාන්තියක් වේවා සුවපත් වේවා. උතුම් වූ බුද්ධ ආදී රත්නත්‍රයේ පිහිටයි මහා සීවලී මහරහතන් වහන්සේ ඇතුළු කෙළලක්ෂයක් මහරහතන් වහන්සේලාගේ පිහිටයි, සියලු දෙවියන්ගේ පිහිටයි, දෙව් මෑණිවරුන් වහන්සේලාගේ පිහිටයි, දේවතාවුන් වහන්සේලාගේ පිහිටයි. මේ නව යුවතිපතීන්ට මේ මොහොතේ පටන්ම දීර්ඝායුෂ්ක ජීවිතයක් ගත කිරීමට හිස පටන් පා දාන්තය දක්වා සකල රෝගාබාධයන්, දෝෂාන්ධකාරයන්, අතුරු ආන්තාවන්, හතුරු ආන්තාවන්, ඇස් වහා කට වහා දෝෂ අනවින කොඩවින හූනියන් දෝෂ යක්ෂ ප්‍රේත පිශාච කුම්භාණ්ඩ කෙවල යක්ෂ මලයක්ෂ නොමලයක්ෂ බහිරව දෝෂ රවි චන්ද්‍ර කුජ බුධ ගුරු ශුක්‍ර ශනි රාහු කේතු යයි කියන්නා වූ නවග්‍රහ නව දෙනා වහන්සේලාගෙන් වැද පැමිණ ඇත්තා වූ වැද්ද සිද්ධ වන්නා වූ දෝෂ අෂ්ටාතිරේක නවාසංඛ්‍යාත ව්‍යාධීන්ගෙන් වන්නා වූ සර්වෝපද්‍රවයන් සදහටම දුරු වීම බුද්ධ වෙලා මේ රත්තරන් පුතාටයි දුවණියටයි තබන්නා වූ පියවරක් පියවරක් ගානේ අඩියක් අඩියක් ගානේ. ජයෙන් ජයට ජයග්‍රහණයේ මුදුන් හිමි පෙත්තටම යෑමේ භාග්‍ය උදා වේවා, උදා වේවා, උදාම වේවා. සියලු දෙවියෝ දේව මෑණියන් වහන්සේලා, ඉෂ්ට දේවතාවුන් වහන්සේලා පින් අනුමෝදන් වෙලා මේ රත්තරන් දරුවන් දෙදෙනාව මේ මොහොතේ පටන්ම සියලු තන් ඉදී ආරක්ෂා කර දෙනු ලබන සේක්වා. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක ශාසනං. මෙත් සිත සත්සෛරේ මෙරේ අසුර ලෝ නාලෝ සදෙව් ලෝ තලේ සිව් දේවාල සමන් කුලේ හිම කුලේ විල්සත් අනෝතත් තිලේ ආකාශයේ පොළවේ සියල් බඹතලේ මේ සක්වලේ ලක්දිවේ දෙව් රැස් පින් ගනිමින් මෙතේ මුනි රජුන් දැක්මෙන් දකිත්වා නිවන්. සියලු සෑම දෙනාටම ශාන්තියක්.